Hello, welcome back. Right. ඉතින් අපි වීඩියෝ කතා කරමු margins ගැන. margins කොහොමද වැඩ කරන්නේ වගේ margin එකක් කොහොමද අපි use කරන්නේ කියලා මේ HTML වලදී. Right. ඉතින් මම මෙතන වෙලා අපේ color මෙතන first section එකේ color එක පොඩ්ඩක් රතු පාට තියදී කැතයි වගේ ඉතින් මම මේක දාගන්නවා black වලටම ආපහු. Right. Okay. Right. ඊට පස්සේ මම මෙතනින් height එක මෙතනින් වෙනස් කර ගන්නවා. මේක අපි දාපු එක අයින් කර ගන්නවා. ඊට පස්සේ මම මෙතනින් position එක දුන්න එක අයින් කර ගන්නවා. right ඊට පස්සේ බලමු අපි මේක සේව් කරලා අපි සාමාන්‍ය විදිහටම ගමු. okay ඊට බලන්න පුළුවන් first section එක උඩින් තියෙනවා second section එක යටින් තියෙනවා. right මට ඕනේ දැන් මේ second section එකට margin එකක් add කරන්න. right මම ඒකට කරන්නේ මෙතෙන්ට ඇවිල්ලා අපිට පුළුවන් ඉස්සෙල්ලාට මතක ඇති position එක පාවිච්චි කරන්නේ මම අපසර එක පෙන්නලා ඉන්නවා ඔයාලට. position පාවිච්චි කරලා මම මෙතන දෙනවා relative කියලා දෙනවා. right relative කියලා මම මෙතනින් දීලා මම මෙතන top එකට දෙනවා. right okay මම top එකට දෙනවා මෙතනින් 100 pixel කියලා. right මෙහෙම දුන්නාම වෙන්නේ අපි ඉන්න තැනට සාපේක්ෂව කියන්නේ අපේ මේ අදාළ element එක කියන්නේ second section එක ඉන්න තැනට සාපේක්ෂව 100 pixel top එකේ ඉඳන් පල්ලෙහාට එන එක තමයි වෙන්නේ. right මොකද්ද අපි වෙච්ච වෙද්ද බලමු second section එක relative. okay right මෙතනින් අපි මෙන්න mark එකක් ඇවිත් තියෙනවා. okay right අපේ second section එක දැන් අපේ තිබ්බ තැනට සාපේක්ෂව 100 pixel පල්ලෙහාට ඇවිත් තියෙනවා. margin එක වෙනස් වෙන්නේ margin එක අපි සාමාන්‍යයෙන් වටේ මෙන්න තමයි relative position එකට වඩා ටිකක් වෙනස් වෙනවා. right අපි බලමු කොහොමද වෙන්නේ කියලා. මම මෙතන position එක සම්පූර්ණයෙන් අයින් කර ගන්නවා. right අයින් කළා මම මෙතනට දෙනවා margin කියලා දෙනවා. margin කියලා දීලා මම මෙතනට right එක මම මෙතන space එක manage කර ගන්නවා. right දැන් clear. right okay මම මෙතන margin වලට ඇවිල්ලා margin එකට මම දෙනවා 100 pixel කියලා. right අපි දැන් බලමු මේක සේව් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් අපිට බලා ගන්න පුළුවන් අර relative එකේදී අපි එක සැරයක් දුන්නා මේක තියෙන position එකේ ඉඳන් 100 pixel පල්ලෙහාට ආව විතරයි වුනේ. හැබැයි මෙතන margin එක දුන්නාම margin එක relative position එක වගේම තමයි. කියන්නේ තියෙන තැනට සාපේක්ෂව තමයි ඉන්නේ. අපි මේ තියෙන එක වටේට 100 pixel margin එකක් මෙයාට හැදිලා තියෙනවා සම්පූර්ණයෙන්ම මේ 100 pixel margin එකක් තියෙන මේ හතර පැත්තෙන්ම. right ඉතින් ඒ වගේම මේ margin එක අපිට manage කරන්න පුළුවන් මේ හතර පැත්තම අපිට එකම විදිහට margin එක ඕනේ නැත්නම් අපිට මේ උඩ යට මාරු කරන්න පුළුවන් නැත්නම් අදාළ margin එක විතරක් අපිට control කරන්න පුළුවන්. right අපි ඒක කරන්නේ මම මෙතන 100 pixel උඩින් 100 pixel කියලා දෙනවා. මම ඊළඟට දෙනවා 20 pixel කියලා දෙනවා. right 100 pixel දුන්නා ඊළඟට 20 pixel දුන්නා. right දැන් අපි save කරලා බලමු. බලද්දි මෙතන බලන්න උඩින් තියෙන 100 pixel ඒ වගේම side එකෙන් 20 pixel තියෙනවා. right මේ වගේ ඔයා අගයන් දෙකක් දුන්නාම ඒක ක්‍රියා කරන්නේ උඩටයි යටටයි එකම කියන්නේ උඩටයි යටටයි දෙකටම 100 pixel ගන්නවා. ඒ වගේම මෙතන 20 pixel එන වමටයි දකුණටයි දෙකට 20 pixel එනවා. right ඒ වගේ මට පුළුවන් මේ හතර පැත්තට වෙන වෙනම අගයන් දෙන්න. මම ඒකට දෙනවා 100 pixel. ඊට පස්සේ මම දෙනවා 40 pixel. ඊට පස්සේ මම මෙතනට ආපහු දෙනවා 50 pixel. අපසර මම අවසානටම දෙනවා 200 pixel කියලා. right මෙතනදී වෙන්නේ මෙයාට margin එක ඇඩ් වෙනවා හතර පැත්තෙම උඩින් තමයි පටන් ගන්න. උඩින් පටන් අරගෙන අපි මේ පළවෙනි යගේ තියෙන උඩට right ඊට පස්සේ මෙතන උඩින් පටන් අරගෙන සාමාන්‍ය ඔරලෝසුවේ කටු කරගෙන පැත්තට තමයි මේ margin එක ඇඩ් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතනින් තියෙනවා 100 pixel, මේ පැත්තේ තියෙනවා 40 pixel, මේ පැත්තේ 50. ඒ වගේම මෙතන වම් පැත්තෙන් තියෙනවා 200 pixel ඇඩ් වෙලා. right ඉතින් ඒ විදිහට තමයි margin එක වැඩ කරන්නේ. අපි ළඟ කතා කරමු කොහොමද padding එක වැඩ කරන්නේ කියන එක. right අපි මේක margin එක මේ විදිහටම තියාගමු. padding එක add කරමු අපේ first section එකට. මම මෙතන ගිහින් type කරනවා padding කියලා. type කළා මම අර විදිහට pixel ගානක් දෙනවා. මම මෙතන දෙනවා 20 pixel කියලා. right දැන් ඔයාලා බලාගන්න පුළුවන් අපි මෙතන කලින් text එකට මෙතන background color එක use කරාට ඒක කිසිම ලස්සනක් නැහැ. මෙතන ගාන අයිනටම ඇවිල්ලා තියෙන්නේ ගොඩක් අපහැදිලි ගතියකුත් තියෙනවා. එහෙනම් අපිට padding එක use කරලා බලන්න පුළුවන්. right දැන් බලන්න අපි padding එක use කරාම 20 pixel ගාන margin එක වගේම මෙයා හතර පැත්තෙම padding එක 20 pixel මෙයා add කරගෙන තියෙනවා. right අපි ඔන්න තව ඔන්න වැඩි කරලා බලමු මේක 50 pixel වගේ දුන්නාම right බලන්න එයා ලස්සනට හතර පැත්තෙම මෙයාගේ padding එක add කරගෙන තියෙනවා. අපිට ඔන්න මේ යට එකටත් දෙන්න පුළුවන්. right අපි මෙතන දෙමු එයාගේ 20 වගේ දීලා මෙතන 20 අපි සම්පූර්ණයෙන්ම 20 දෙමු margin එක. ඒ වගේම මම අර padding එක දෙනවා එක දෙනවා අපි දෙමු 30 pixel වගේ. right okay ඊළඟ අපි save කරලා බලමු මේක. right දැන් මම දැන් ලස්සනට මේ දෙක අපේ section 1 section 2 අපිට ගොඩක් පැහැදිලිව කියවන්න පුළුවන් විදිහට padding එක use කරාට පස්සේ right දැන් ඔයාලට තේරෙනවා ඇති padding එක කියන්නේ මොකද්ද වගේ margin එක කියන්නේ මොකද්ද කියන එක.
ඒ වගේම පැඩින් එකත් අපිට අර විදිහටම යූස් කරන්න පුළුවන් එක එක සෙක්ෂන් වලට එක එක සයිස් එකට ඒ කියන්නේ එක එක පැති වලට අපිට කැමති සයිස් එකක් අපිට යූස් කරන්න පුළුවන් right මේ විදිහට ඒකත් වැඩ කරන්නේ උඩින් පටන් අරගෙන ඔර්ලෝස් කටුවේ කැරකෙන පැත්තට තමයි මේක ඇඩ් වෙවි යන්නේ right okay දැන් බලන්න මෙතන එක එක පැති වලට එක එක සයිස් වලට මේ පැඩින් එක ඇඩ් වෙලා තියෙනවා right ඒ වගේම right මම මේක අපවස් සරක් back to normal කරගන්නම් 40 pixel වගේ දීලා right okay ඒ වගේම අපිට පොඩ්නම් පැඩින් එකයි වගේ මාජින් එක අපිට අදාළ එක පැත්තකට විතරක් ඇඩ් කරන්න පුළුවන් right මම මෙතන අපි පළවෙනි section එකේ දැන් අපිට මෙතන මාජින් එක ඇඩ් කරලා නැහැ අපිට ඕනේ මාජින් එක ඇඩ් වෙන්න මෙතන අපිට ඕනේ වම් පැත්තෙන් විතරයි මම ඒකට ඇඩ් කරනවා මාජින් කියලා මම ටයිප් කරලා මෙතන පල්ලෙහාට આવුත් බලන්න මාජින් left කියලා තියෙනවා right ඒ විදිහට මට කැමති පැත්තට මේක යූස් කරන්න පුළුවන් මාජින් left එකට මාජින් bottom එකට මාජින් top එකට ඒ වගේ කැමති පැත්තකට ඔයාලට මාජින් එක ඇඩ් කරගන්න පුළුවන් මේ විදිහට right okay right මේ පැත්තෙන් විතර දැන් මේ left එකේ විතරක් මාජින් එක ඇඩ් වෙලා තියෙනවා ඒ වගේම ඔයාලට ඕන පුළුවන් padding එක Tamanට කැමති පැත්තකට විතරක් ඇඩ් කරගන්න මම padding එක right කියලා දෙනවා right okay මම padding එක තොර left කියලා දෙනවා ඒක පොඩක් පැහැදිලි වෙයි ඔයාලට left කියලා දෙනවා right okay දැන් බලන්න මෙතන padding එක අපිට ඇඩ් වෙලා තියෙන්නේ padding එකයි margin එක දෙකම left වලට විතරයි මොකද මම මෙතන specific කරලාම කියලා දෙනවා කොතනටද මේක ඇඩ් වෙන්න ඕන කියන එක right ඉතින් ගොඩක් ලේසි දෙයක් මේක HTML කියන්නේ try කරන්න ඒ වගේම basic ටික හරියට ඉගෙන ගන්න කම්මැලි නැතුව ඊට පස්සේ ඔයාලට bootstrap වලින් WordPress වලින් වගේ website එක කරද්දි ගොඩක් ලේසියි website එක ගහ ගන්න පුළුවන් ඒ වගේම ඔයාලට ඕනේ කරන වෙනස්කම් තමන් කැමති විදිහට කරගන්න පුළුවන් right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු borders ගැන කතා කරන්න වගේ ඊට පස්සේ අපිට මේ fonts අපිට වෙනස් කරලා ලස්සන fonts වලට මාරු වෙන්න පුළුවන් ඉතින් අපි ඒ ගැන ඉස්සරහට කතා කරමු එහෙනම් තාමත් එකතු වෙන්නේ නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු